LMSV එසේ නැතිනම් Little Minds Strong Values සජීවීකරණ ගීත ඇසුරින් ළමයින්ට හොඳ පුරුදු සහ සාරධර්ම කියා දෙයි. එපමණක් නොව ළමයින්ට එම හොඳ පුරුදු නිර්මාණාත්මක වෙලි දැක්වීමට තරගයක් හරහා උනන්දු කරවයි. දෙමාපියන්, ගුරුවරුන්, නායකයින්, වැඩිහිටියන් ලෙස අප සියලු දෙනාම LMSV සමග අත්වැල් බැඳගෙන සාරධර්ම වලින් හෙබී සදාචාරාත්මක සමාජයක් ගොඩනගමු. Little Minds Strong Values එසේ නැතිනම් LMSV මේ ඔබට දැන් දිස් වෙන්නේ LMSV අපේ වෙබ් අඩවියයි. ඉතින් අපි බලමු කොහොමද මේ වෙබ් අඩවියට පිවිසෙන්නේ කියලා. ඔයගොල්ලන්ට ඇඩ්‍රස් බාර් එකට ගිහිල්ලා www.lmsv.lk යනුවෙන් ටයිප් කරලා මේ වෙබ් අඩවියට පිවිසෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන tabs ගොඩක් තියෙනවා. home කියන එකේ අපි මේ ඔබට දැන් දිස්වන්නේ home කියන tab එක. ඊට අමතරව song videos, downloads, championship කියන tab එක යටතේ අපේ පහුගිය performances එහෙම නැත්නම් කොහොමද වීඩියෝ එකක් ක්‍රියේට් කරන්නේ season 1 එකේ අපේ ජයග්‍රාහකයෝ මේ සියලු දේ දැනගන්න පුළුවන්. එතකොට teachers corner එක තියෙන්නේ අපේ ගුරුවරුන්ට එහෙම නැත්නම් විදුහල්පතිවරුන්ට මේ වෙබ්සයිට් එකට ආවහම අපේ activity reporting system එක එහෙම නැත්නම් අපේ සින්දු වලට අදාළ values guide එක මේ දේවල් බලා ගන්න තමයි මේ teachers corner කියන tab එක තියෙන්නේ. ඒ වගේම good to know මේ යටතේ ඔයගොල්ලෝට තියෙන ප්‍රශ්න වලට උත්තර, එතකොට අපේ newsletter එක මේ වගේ දේවල් දැනගන්න පුළුවන්. ඒ වගේම අපේ Instagram, Facebook එකට යන්නත් පුළුවන් මේ tab එකේ. support us කියන tab එකේ තියෙන්නේ අපිට කොහොමද ඔයගොල්ලොන්ට මේ Little Minds Strong Values ව්‍යාපෘතියට උදව් කරන්න කියන එක. ඒ වගේම contact කියන එක යටතේ අපිව contact කරගන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එක පෙන්වා දීලා තියෙනවා. දැන් අපි බලමු ඔයගොල්ලන්ට සින්දුවක් Little Minds Strong Values වල තියෙන ගීතයක් බලන්න අවශ්‍ය නම් කොහොමද ඒක කරන්නේ කියලා. අපි මේ song videos කියන tab එකට යනවා. එතකොට අපිට පේනවා Sinhala playlist, Tamil playlist, English playlist කියලා playlist තුනක් තියෙනවා. අපි දැනට Sinhala playlist එක click කරලා බලමු. එතකොට ඔබට පේනවා ඔබව ගෙන යනවා YouTube එක වෙතට. YouTube එකේ මේ තියෙන්නේ අපේ Sinhala songs playlist එක. මේකේ තියෙනවා ගීත 21ක්. එතකොට අපි මේ ගීතයක් ඕගොල්ලන්ට මේ ඕනම ගීතයක් YouTube එකට ආවට පස්සේ මේ playlist එකට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන බොත්තම ඔබලා play කරන්නත් pause කරන්නත් එහෙම නැත්නම් කැමති තැනකට skip කරන්නත් පුළුවන් මේ ආකාරයෙන්. මේ හැම ගීතයකම විශේෂත්වය තමයි අපි මේ හැම ගීතයක් තුලම ළමයින්ට හොඳ පුරුදු කියලා දෙනවා. ඉතින් මේ හොඳ පුරුදු මේ ගීතය පුරාවටම පෙන්වා දීලා තියෙන අතර මේ අවසානයේදී මේ හොඳ පුරුදු මේ ගීතෙන් උගන්වන හොඳ පුරුදු මොනවාද කියන එක යලිත් වතාවක් අපි පෙන්නනවා. දැන් මේ ගීතය අපි අවසානයේට ගියොත් හොර කරන්න එපා, බොරු කියන්න එපා. කියන ආදර්ශය තමයි අපි මේ ගීතයෙන් ලබා දෙන්නේ. මේ පුහුල් හොරා කියන ගීතයෙන්. ඉතින් මෙතන ගොඩාක් සින්දු තියෙන ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ගස්කොලන්, යුතුයකම්, අපේ ළමයි, දොස්තර මහතා. දැන් මේ විතරක් නෙමෙයි ඔබට දැන් මේ Little Minds Strong Values කියන මෙන්න මෙතන තියෙන බටන් එක ක්ලික් කරොත් එතකොට ඔයගොල්ලෝම ගෙනියනවා අපේ channel එකට. මෙතනදී ඔයගොල්ලන්ට මේ playlist කියන එක ක්ලික් කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ සිංහල සින්දු playlist එක, ඒ වගේම දෙමළ සින්දු playlist එක, ඒ වගේම English සින්දු playlist එක. මේ සියලු දැන් අපි බැලුවොත් අපේ සිංහල ගීත තියෙනවා 21ක්, දෙමළ ගීත තියෙනවා 10ක් සහ ඉංග්‍රීසි ගීත මේ වෙලාවේ එකක් පමණයි තියෙන්නේ. හැබැයි ඉදිරියට යද්දී අපි බලාපොරොත්තු වෙනවා මේ සියලු සින්දු දෙමළ භාෂාවටත් ඉංග්‍රීසි භාෂාවටත් පරිවර්තනය කරන්න. දැන් අපි හිතමු ඕගොල්ලන්ට මේ එක සින්දුවක් කාත් එක්ක හරි ෂෙයා කරගන්න අවශ්‍යයි. ඒතකොට හරිම ලෙහෙසි වැඩක් තියෙන්නේ. අපි මේ වීඩියෝ එක ප්ලේ කරන මැදදී පෝස් කරා මෙන්න මේ ෂෙයා කියන බටන් එක මෙතන තියෙන බටන් එක ක්ලික් කරාම ඕගොල්ලන්ට අවශ්‍ය ඕනම මාධ්‍යයකින් WhatsApp වෙන්න පුළුවන්, Facebook වෙන්න පුළුවන්, email වෙන්න පුළුවන් ෂෙයා කිරීමේ හැකියාව තියෙනවා මේ සින්දුව. එසේ නැතිනම් මේ මෙතන තියෙන copy button එක click කළා. එතකොට link එක copy වෙනවා. එතකොට ඕගොල්ලන්ට WhatsApp එකට ගිහිල්ලා නැත්නම් කැමති ඕනම තැනක මේ link එක share කරන්න පුළුවන්. ඒ වගේ හරිම ලෙහෙසි පහසු පියවරන් කීපයක් තමයි තියෙන්නේ අපේ මේ Little Minds Strong Values ගීතයක් නරඹන්න එහෙම නැත්නම් share කරන්න. ඒ විතරක් නෙවෙයි. LMSV අපේ අලුත්ම ගීත, ඒ වගේම අලුත්ම වීඩියෝ නරඹන්න මෙන්න මෙතනට ගිහිල්ලා මේ තියෙන subscribe කියන බටන් එක ක්ලික් කළා
අපිට subscribe කරලා තියාගන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ අප්ලෝඩ් කරපු සැනින්ම ඕගොල්ලන්ට notification එකක් මගින් දැනගන්න පුළුවන්.